එදා මම ඔයාලට කියපු විදිහට අද අපි බලමු කොහොමද මේ software එක use කරලා Windows 10 Pro කියන OS එක අපි install කරගන්නේ කොහොමද කියලා. හරි. එතකොට ඔයාලා මුලින්ම යන්න අර කලින් අපි server install කරගත්තා වගේම තමයි මේකත් කරන්න තියෙන්නේ. ඒකේ එකම වෙනසකට තියෙන්නේ මේ ISO ෆයිල් එක Windows Server 2016 වෙනුවට Windows Pro 10 කියන එක change වෙන එක විතරයි මේකෙන් වෙන්නේ. හරි අපි බලමු කොහොමද කරන්න කියලා. මුලින්ම මේ create a new virtual machine දෙන්න. හරි ඊට පස්සේ මේ තියෙන setting මේ විදිහමයි මම ඒවා කලින් වීඩියෝ වලට පැහැදිලි කරලා තියෙනවා. Windows Server 2016 install කරගන්න වීඩියෝ එකේ හැම විස්තරයක්ම තියෙනවා. ඒක බැලුවේ නැත්නම් බලන්න මේකට කලින්. හරි ඔයාලා setting මේ විදිහටම තියලා next දෙන්න. මේක මේකට මේක නොදා මේක දාන හේතුන් මම ඒක කියලා තිබ්බා. ඔයාලා එහෙනම් ඒක follow කරන්න. හරි මෙතනත් මම වැඩිදුර විස්තර කරන්න යන්නේ නැහැ. එතකොට මේකෙන් අපි කලින් අපි Windows Server එක install කරේ. මේකේ අපි දැන් install කරන Windows Pro 10 version එකනේ. එතකොට මේක මේ වගේ Microsoft Windows කියලා දාලා මෙතන Windows Pro version එක ඔයාලා select කරගන්න. Windows 10 එතකොට Windows 10 එකේ අපි install කරන්නේ සාමාන්‍යයෙන් 64 bit එක. ඒක select කරා next කියලා දෙන්න. දීලා මෙතන virtual machine එකට ඔයාලා කැමති නමක් දෙන්න. මේකට දානවා Windows 10 Pro කියලා. ඒක දෙක මට හොයාගන්න ලේසි. ඒ වගේම මම එදා ඔයාලට කිව්වා මෙතන location එක දෙන්න එක වැදගත් කියලා. ඔයාලා වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට ඒක තේරුම් ගන්න පුළුවන්. මම මේකේ ඇත්තට විස්තර කරන්නේ නැහැ. මම මේකේ මම හදාගත්ත location එක select කරලා දෙනවා. හරි මේ තියෙන මම එදා හදාගත්ත folder එක මම මෙතනම new folder එකක් create කරනවා. කරලා මම මේක දෙනවා Windows 10 Pro කියලා. ඒ විදිහට rename කරලා මම මේ folder එක select කරලා okay දීලා ඒ folder එකට මේ Windows 10 Pro කියන OS එක install කරගන්න මම දැන් හදන්නේ. කොට මේක next දුන්නා. මෙතන මම ටික වෙනස් කරගන්න ඕන setting. මම මෙතන normal 30ක් දානවා. මේක single file දීලා next කරනවා. හරි අපේ machine එක දැන් ගොඩක් දුරට හදාගෙන ඉවරයි. මෙතන finish කියන එක දෙන්න. හරි ඔන්න අපි සාර්ථකව machine එක create කරගත්තා. හරි එතකොට ඔයාලට අර Windows server එක වගේම තමයි මෙතනින් edit virtual machine යන්න. ගිහලා මේක select කරලා මෙතනින් ISO file එක ඔයාලා තෝරලා දෙන්න. හරි මේ තියෙනම download කරගත්ත ISO file එක මම මේක තෝරලා open කියන එක දුන්නා. එතකොට මෙතෙන්ට ISO file එක grab කරගන්නවා. ඊට පස්සේ OK කියන එක දෙන්න. හරි දැන් ඔයාලට ඒ ටික සාර්ථකව කරා නම් මෙන්න මේ විදිහට ඔයාලට මේ ටික පෙන්නයි. මම මෙතන එහෙම ඔයාලා grab කරගත්ත එක හරියටම පෙන්නනවා. හරි ඔයාලා මේ විදිහට මේක setup කරගත්තා නම් configure කරගත්තා නම් දැන් අපි යමු මේ machine එක on කරලා Windows 10 OS එක මේ machine එකට install කරන තැනට. ඒක ඔයාලා කරන්න ඕන අර කලින් කිව්වා වගේ මේ machine එක on කරගන්න ඕන.
මේ විදිහට එනවා. එතකොට ඔයාලා මේක remind me later දෙන්න මේ විදිහට ආපු ගමන් මේ ක්ලික් කරලා ඔයාලා මොකද කීබෝඩ් එකේ මොකද එකක් ප්‍රෙස් කරන්න ඕනේ. දැන් මට අර කලින් මැසේජ් එක ආපු හින්දා මගේ ටයිම් අවුට් වුණා. එහෙනම් මට දැන් ආයෙ මේක මුකුත් කරන්න දෙන්නේ නැහැ. එතකොට ඔයාලා මේ ප්‍රෝග්‍රෑම් එකෙන් එක්සිට් වෙලා ආයෙ මේක ඕපන් කරගන්න. මේක එක්සිට් වෙන්න තියෙන හොඳම විදිහ තමයි control alt delete press කරලා එන මෙනු එකෙන් ඔයාලා සිලෙක්ට් කරගන්න switch user option එක හරි logout option එක හරි logout option එක දුන්නා ඔයාලා මේකෙන් කෙලින්ම logout කරලා ආය අලුතෙන්ම machine එකට enter වෙන විදිහට තමයි එන්නේ switch user දුන්නොත් ඔයාලට username password ගහලා මෙතන මෙනු එකටම එන්න පුළුවන් හරි දැන් මේ විදිහට ආපුවම අපිට මෙතනින් එහාට ආය මේක run කරන්න බැරි හින්දා මම මෙතනින් Windows 10 අපි ඉන්ස්ටෝල් කරන මැෂින් එක මම මෙතනින් shut down කරගන්නවා. හරි ඊට පස්සේ ආයෙ පාරක් මම මැෂින් එක on කරගන්නවා. on කරලා මෙතන press කරලා ස්ක්‍රීන් එකේ කොහේ හරි touch කරලා keyboard එකේ බටන් එකක් දෙනවා ඉක්මනටම. එතකොට මේ විදිහට මැෂින් එක බූට් වෙන අපිට බලා ගන්න පුළුවන්. හරි. දැන් අපි Windows 10 ඉන්ස්ටෝල් කරගෙන යමු. language එක තෝරලා next කරන්න. මෙතන install කියන එක දෙන්න. මම මේ වීඩියෝ එක ටිකක් වේගෙන් කරගෙන යනවා. මොකද Windows Server 2010 ඉන්ස්ටෝල් කරපු විදිහටම තමයි මේක කරන්න තියෙන්නේ. දැන් ඔයාලා ඒක කරලා තියෙන හින්දා මම හිතන්නේ ඔයාලට මේක ඉන්ස්ටෝල් කරගෙන ප්‍රශ්න ඇති වෙයි කියලා. මෙතන මගේ voice file එකේ මේ ගොඩක් version තියෙනවා. සමහරට ඔයාලා download කරගත්ත එකේ Windows 10 Pro හරි Windows 10 Home හරි කියන එක විතරක් පෙන්නයි. එහෙම පෙන්නොත් ඒක ගැටලුවක් කරගන්න එපා. ඒ තියෙන එක ඔයාලා ඉන්ස්ටෝල් කරන්න. දැන් මගේ මේක Windows 10 Pro තියෙන හින්දා මම Windows 10 Pro එක select කරලා next කියන එක දෙනවා. හරි මේක ආවට පස්සේ ඔයාලා මෙතන ටික් එක ගන්න. දාලා next කරන්න. ඊට පස්සේ custom ගිහිල්ලා මෙතනින් partition කරන විදිය මම කලින් කියලා තියෙනවා. කලින් කියපු විදිහටම ඔයාලා මේක බලන්න. මොකද ඔයාලා ඇත්තම machine එකක් machine එකට Windows ඉන්ස්ටෝල් කරද්දී ඔයාලට මෙන්න මෙතන ගොඩක් වැදගත් වෙයි. ඒ හින්දා කලින් වීඩියෝ එක අනිවාර්යයෙන්ම බලන්න. දැන් මම මේකේ GB 30ක් කරන් තියෙන හින්දා මේක තනි partition එකක් විදිහට අපි virtual machine එකේ create කරන හින්දා මම මේ hard disk එකම select කරලා next කියන එක දෙනවා. හරි ඊට පස්සේ ඔයාලට මෙතන පේන ඇති දැන් Windows මේ අපි හදලා තියෙන virtual machine එකට install වෙන ගමන් තියෙන්නේ. මේකෙන්දි මේ machine එක දෙපාරක් තුන් පාරක් සාමාන්‍යයෙන් real world එකේ machine එක restart වෙනවා. virtual මේ software එකත් මේ machine එක restart වෙයි. අපි බලමු මේක install වෙනකම් මොකද වෙන්නේ කියලා. හරි ඔයාලා මේ machine එකේ හරියට Windows 10 install වුණා නම් machine එක පාරක් restart වෙලා කියන virtual software එකේ තියෙන machine එක පාරක් restart වෙලා මේ වගේ screen එකකට එනවා. අපි බලමු මේක setup වුණාම මොකක්ද එන screen එක කියලා. මෙතනින් ඔයාලට පෙන්නනවා ඔයාලගේ region එක තෝරන්න. මම මේක default US කියන එක දෙලා US කියන එක දෙනවා. මෙතන keyboard layout එකත් මම US මයි දෙන්නේ. මේක skip කරන්න. මේ විදිහට ටිකක් වෙලා යනවා. මේක setting ටික create වෙන්න.
මෙතන මේ ස්ක්‍රීන් එකට આવොත් ඕන මේක ස්කිප් වුණා කියන එක දෙන්න. දීලා මෙයා මේක ඔටෝමැටිකලි සෙටප් කරගන්නකම් පොඩ්ඩක් අපි ඉඳලා බලමු. හරි ඊට පස්සේ මේකේ අපි පර්සනල් යූස් කියන එක තමයි දෙන්නේ. මේ විදිහට ස්ක්‍රීන් එකක් આવත් ඔයාලා මෙතන ඔෆ්ලයින් account දෙන්න. මෙතන આવත් limited experience කියන එක දෙන්න. හරි එතකොට මේ විදිහට ඔයාලට මේ PC එකට ඒ කියන්නේ OS එකට නමක් දෙන්න එනවා. මෙතනින් ඔයාලා කැමති නමක් දෙන්න. මම මේකට දෙනවා cyber PC කියලා. දීලා මම next කරනවා. password එකක් දෙන්න ඕන මතකින්න password එකක් දෙන්න. මෙතනත් ඒ දුන්න password එකම ආයෙ දෙන්න. ඒක next කරන්න. මම password එක දීලා තියෙන එක වැරදි. ඒකෙන් තමයි මේ විදිහට එන්නේ. ආයෙ වල දෙන්න password එකක්. හරි මේ විදිහට આવොත් ඔයාලගේ password එක forget වුණොත් OS එක unlock කරගන්න තියෙන option එක තමයි ඊගොඩ මෙතනින් තියෙන්නේ. මෙතන ඔයාලට මතක හිටින ප්‍රශ්න ටිකක් තෝරලා ඒකට ඔයාලා උත්තරයක් දෙන්න. මම මේක තෝරලා දැනට නිකන් ගහනවා 1 2 3 කියලා. ඊළඟ next කරන්න ඊට පස්සේ දෙවෙනි correction එක මම මෙතනත් කැමති එකක් කොහොමද select කරලා මොකක් හරි දෙන්න. තුන්වෙනි ප්‍රශ්නෙකුත් අහනවා. ඒකට ඔයාලා මතකින් එකක් දෙන්න. මොකද ඔයාලට password අමතක වුණොත් machine එක unlock කරගන්න පුළුවන්. මේ ප්‍රශ්න තුනට හරියට ඔයාලා උත්තර දුන්නොත්. එහෙනම් මතකින් එකක් ඔයාලා අනිවාර්යෙන් එතන ගහන්න. ඒ ටික හරියට කරලා next කියන එක දෙන්න. දීලා මේක accept කරන්න. මේවා આવුත් මේක skip කියලා දෙන්න දැනට. මෙතන මම no කියන එක දෙනවා. මේකත් not now කියන එක දෙන්නේ. ඔයාලට මේ කෝටාන කියන එක ඕන නම් accept කියන එක දෙන්න. ඔයාලා net එකකින් පොඩ්ඩක් බලන්න මේ කෝටාන කියන්නේ මොකක්ද කියලා. අපිට ඔය Apple වල Siri මේ වගේ තියෙන Windows වලට එන option එක තමයි මේ කෝටාන කියන එක. මේක ඕන අය accept කියන එක දෙන්න. මම දැනට virtual machine එක use කරන ඉඳන් මම මේකේ not now කියන එක දෙනවා. ඔයාලා real world එකේ machine එකක් install කරනවා නම් තමන්ගේ පාවිච්චියට මේ කෝටාන කියන එක දුන්නට ප්‍රශ්නයක් නැහැ. ඉතින් desktop එක කරන ගමන් තියෙන මේ machine එක මේ විදිහට ඔයාලට පොඩි වෙලාවක් ගියන් පස්සේ මේක desktop එක ඔටෝම appear වෙයි. එතකොට අපි පොඩ්ඩක් කියමු මේ machine එක යටින් යලා දාලා තියෙනවා shut down කරන්න එපා කියලා. හිමුත් ආයෙත් Windows ගහන්න වෙන chance එකක් තියෙනවා. ඒකින්ද මේක ඔන්න නැකම් අපි මේකට මේ විදිහට ඔටෝමැටික්ලි මේ යන්න දෙමු. හරි මේ විදිහට මේක එනවා. මොකද මේක paid version එකක් නෙමෙයි. හින්දා තමයි මේක එන්නේ. මේක આવත් ඔයාලා exe කියන එක දෙන්න. press කරන්න keyboard එකේ. මේක මේ විදිහට continue කියලා දෙන්න. දැන්
මේකම මේ විදිහට තියලා මේක නිකන් normally confirm කරනවා. මේ ගන්නකොට හිතන්න එපා මේක මේ Windows වල web browser එකේ setting වගේක් තමයි මේක අහන්නේ. මේක අපිට ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ අපේ වැඩවලට. මම මේක ඉඳ close කරලා දානවා. හරි, දැන් ඔයාලා සාර්ථකව මේ වැඩ ටික කරා නම් මේ විදිහට ඔයාලට Windows 10 install කරගන්න පුළුවන්. මම මේකේ add කරගන්නවා this PC කියන icon එක. ඒකට අපි ඉදිරියට themes වලට ගිහිල්ලා desktop icon setting වලින් computer කියන ටික එකක් දාලා apply කරලා okay දුන්නාම අපිට මෙන්න මේ විදිහට මේක add කරගන්න පුළුවන්. හරි, මෙහෙම තමයි Windows 10 Pro එක අපි install කරගන්නේ. මේ VMware software එකේ වගේම අපි real world එකෙත් මේ විදිහට තමයි මේක install කරගන්න තියෙන්නේ. මොන හරි ගැටලුවක් තියෙනවා නම් comment එකක් දාන්න. හරි, අපි ඊගාවට මේ Windows 10 OS එක Windows Server එකත් එක්ක කොහොමද සම්බන්ධ කරගන්නේ කියලා අපි බලමු ඊගා වීඩියෝ එකෙන්.